3යි නේද ඔයාගේ? Hi, welcome to my YouTube channel. ඉතින් ඔයාලත් බදුල්ල ඉන්න කෙනෙක්ද? නැත්නම් බදුල්ලට ට්‍රිප් එකක් එන්න හිතන් ඉන්න කෙනෙක්ද? එහෙම එක්කෙනෙක් නම් මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. මොකද දැන් ට්‍රිප් එකක් එනවා නම් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ හොඳට කන්න බොන්න තියෙන තැන් ගැන හොයනවනේ. ඉතින් මේ වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට කියනවා එහෙම කන්න බොන්න පුළුවන් එක හොඳ තැනක් ගැන. ඉතින් අද මං යන්නෙත් ඒ කඩෙන් රයිස් එකක් කන්න. අද නම් කන්න හිතාගෙන යන්නේ මික්ස් රයිස් එකක්. ඇත්තම කියනවා නම් ඒ කඩේ රයිස් මාර රහයි. ඉතින් ඔයගොල්ලොත් අනිවාර්යෙන් බදුල්ලට එන්න ඉන්න කෙනෙක් නම් ඒ කඩේ අනිවාර්යෙන් try කරලා බලන්න. ඒක තියෙන්නේ බදුල්ලේ ස්ටේෂන් එකට යන පාරේ. ඒකේ මෙනු එක තමයි ඔය තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ බදුල්ලට එනවා නම් ඒ කඩේට ගිහින් try කරලා බලන්න ඒ කෑම කොහොමද කියලා. ඒකේ තියෙන හාෆ් රයිස් එක නම් සාමාන්‍යයෙන් දෙන්නෙක්ට විතර ඇති වෙන කඩේක නම් හාෆ් රයිස් දෙන්නේ එක්කෙනෙක්ට කන්නනේ. හැබැයි මේකේ නම් දෙන්නෙක්ට විතර කන්න පුළුවන්. අද මේ විශේෂයෙන්ම ටවුන් එකට ගිහිල්ලාම කන්න හිතුනේ. අද එක්සෑම් එකෙන් පස්සේ තව දවස් 4කට පස්සේ තමා අපිට ආයෙ එක්සෑම් තියෙන්නේ. ඉතින් වෙලාව ටිකක් තියෙන හින්දා ටවුන් එකට ගිහින් කන්න කියලා හිතුවා. ඉතින් මම ඕඩර් කරපු මික්ස් රයිස් එකට සොසේජ්, ඉස්සෝ, ෆිෂ්, චිකන් ඔය ඔක්කොම ඇඩ් කරලා ඒගොල්ලෝ ඒක රහට හදලා තිබ්බා. ඉතින් බදුල්ලට එන්න හිතන් ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් එතනට ගිහින් try කරලා බලන්න. එහෙනම් ඉතින් අදට එච්චරයි තියෙන වීඩියෝ එකේ. මං ගිහින් එන්නම්. බයි.